අපි 2003 රචනා ප්‍රශ්න සාකච්ඡා කරමු. මේ කියනවා ආරම්භක අට්ටාලය මත තිබෙන විට අභ්‍යවකාශ ෂටලයක ස්කන්ධය 2.10 කිලෝග්‍රෑම් වේ. ෂටලය ගමන් කිරීම සඳහා ඉහළට ඇති කළ යුතු තෙරපුම වන 3.17ක් ලබා ගන්නේ තප්පරයට 3.13 කිලෝග්‍රෑම් ඉන්ධන ප්‍රමාණයක් දහනය කර එමගින් නැතිවන්නා වූ උණුසුම් වාතය පතුලේ ඇති නැසිල්ල හරහා ඉවතට විදීමෙන් ඉහළට ඇතිවන තෙරපුම් බලය ඉන්ධන දහනය වීමේ ශීඝ්‍රතාවය සහ ෂටලයට සාපේක්ෂව වායුවේ නිකුත් වන ප්‍රවේගය U හි ගුණිතයෙන් ලැබේ. mu ගුණිතයට බලය මා නැති බව පෙන්වන්න කියනවා. දැන් මේකේ m කියලා කියන්නේ පුතේ ස්කන්ධ දහනය වන ශීඝ්‍රතාවය. ඒතර එයාගේ මාන m t ඍණ 1. ප්‍රවේගය lt ඍණ 1. හරි. එතන මෙතනින් එනවා m l t ඍණ 2. ඊට පස්සේ බලයේ මාන m l t ඍණ 2. හරි. එහෙනම් බලයේ මාන සමානයි mu ගුණිතේ මාන. ඔය විදිහට අපි මාන සමාන වෙනවා කියලා පෙන්නනවා. බලයේ මාන ඇති බව පෙන්නනවා. 2. හරි. ඊළඟට ආරම්භක අට්ටාලයේ ඉවත් වීම පටන් ගන්න අවස්ථාවේ ෂටලේ ආරම්භක තෝරණය කොපමණද කියලා අහනවා. හරි. ඒතර අපි ඉහළට F සමානයි MA දානවා. දැන් ඉහළට දෙන තෙරපුම් බලය දීලා තියෙනවා. 3.10 7යි. පල්ලෙහාට තියෙන mg MA ස්කන්ධය 2.10 6යි. මෙතන 10යි. මෙතන 2.10 6යි. හරි. ඔය විදිහට ගත්තා. හරි. හරි. ඒතර අපිට මෙතනින් එනවා 30යි 30න් 20ක් අඩු කරා 10යි 10 දෙකෙන් බෙදුණා 5යි. හරි. ඒ කියන්නේ 5යි. හරි. ඊට පස්සේ B ෂටලේ තෝරණ නියතය උපකල්පනය කරමින් තප්පර 30කට පසු ෂටලේ ප්‍රවේගය හරි. ඊට පස්සේ ෂටලයට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය u ගණනය කරන්න. හරි. ඒතර F සමානයි mu නේ. F කියන්නේ 3.10 7යි capital M U. U ට දාමු. දැන් capital M දීලා තියෙනවානේ. capital M එක ස්කන්ධය දහන ශීඝ්‍රතාවය 3.10 3යි. හරි. එහෙනම් මෙයාට දාමු අපි 3.10 3. හරි. එහෙනම් u කියන එක අපිට 10 4යි. ms ඍණ 1. හරි. ඊට පස්සේ ෂටලය ගමන් අරඹා තප්පර 30කට පසු පොළොවට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය. හරි. එතකොට පොළොවට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය. හරි. එතකොට ෂටලයට සාපේක්ෂව වායුව පොළොවට සාපේක්ෂව ෂටලය. හරි. ෂටලයට සාපේක්ෂව වායුව පල්ලෙහාට 10 4යි. පොළොවට සාපේක්ෂව ෂටලය ඉහළට 150යි. හරි. මේ දෙන දිශා දෙකකට තියෙන නිසා අඩු කරමු. ඒතර 9850යි. 10000න් 150ක් අඩු කරන්න තිබුණේ. හරි. ඒතර ඒක එන්නේ පල්ලෙහාට. හරි. ඔන්න පොළොවට සාපේක්ෂව වායුවේ ප්‍රවේගය. හරි. 4. පිටත වායුගෝලය නොමැති නම් ෂටලේ තෝරණය විය නොහැකි යයි ශිෂ්‍යයෙක් ප්‍රකාශ කරයි. මේ ප්‍රකාශය නිවැරදිද නැත? හරි. එයා කියනවා තෝරණය විය නොහැකි කියලා. ඒක වැරදි. තෝරණය වෙන්න පුළුවන්. ඔබේ පිළිතුර පැහැදිලි කරන්න කියනවා. හරි. එතකොට මේ කියුමේ පිටත වායුගෝලයක් තිබුණා පිටත වායුගෝලයක්
පැවතුනත් නැතත් පිටත වායු ගෝලයක් පැවතුනත් නැතත් දහණය වන ඉන්ධන වායුව බවට පත් වී එම වායුව පහළට තල්ලු කර හරියි. නැසිල්ල මගින් පහළට තල්ලු කර හරියි. එවිට එම වායුව විසින් යානයේ මත තෙරපුම් බලයක් ඉහළට ලබා දෙයි. එම වායුව මගින් යානයේ මත තෙරපුම් බලයක් ඉහළට ලබා දෙයි. එම නිසා තෝරණය විය හැකිය. එම නිසා තෝරණය විය හැකිය. එහෙනම් පිටත වායු වල තිබ්බත් එකයි නැතත් එකයි හැදෙන වායුව පල්ලෙහාට තල්ලු කරනවා. ඒතර වායුව විසින් යානයේ මත ඉහළට බලයක් දෙනවා. එහෙනම් මේ බලයෙන් තමයි තෝරණය වෙන්නේ. හරි. ඔන්න ඔය අදහසෙන් විදිහට ඔයාලා ලියලා දාන්න. එහෙනම් වායු ගෝලයක් පැවතුනද නොපැවතුනද කියලා පටන් ගන්න. හරි. ඊළඟට 5 ෂට්ලය මත ඉන්ධන ෂට්ලය මත ඉහළට ඇති තෙරපුම නියතව පැවතුනහොත් ඉන්ධන දහනය වන විට සත්‍ය වශයෙන් මෙහි තෝරණය වැඩි වේ. මේ ප්‍රකාශය පැහැදිලි කරන්න. හරි. එතකොට මුළු ස්කන්ධය අඩු වෙනවානේ. ඉහළට F සමාන m දැම්මා. F ඍණ mg ma m ගෙන් බෙදමු. මම ගත්තා. හරි. එතකොට කාලය සමග මුළු ස්කන්ධය අඩු වෙනවා. එම නිසා මේ F බෙදී m මේ පදේ වැඩි වෙනවා. F බෙදී m අනුපාතය වැඩි වේ. එම නිසා තෝරණය වැඩි වෙනවා. හරි. මෙහෙම මේ ටික ඔප්පු කරලා ගන්න. අරගෙන කියන්නේ කාලය සමග මුළු ස්කන්ධය අඩු වේ. කාලය සමග මුළු ස්කන්ධය අඩු වේ. එම නිසා F බෙදී m අනුපාතය වැඩි වේ. F බෙදී m අනුපාතය වැඩි වේ. එම නිසා තෝරණය වැඩි වේ. කාලයත් එක්ක තෝරණය වැඩි වෙනවා. B ඉහත 5 අවස්ථාවට අදාළ ෂට්ලය හා ප්‍රවේගය සඳහා ප්‍රවේගකාල වක්‍රය අඳින්න කියනවා. හරි. ප්‍රවේගකාල වක්‍රය T මේ අතට B මේ අතට ඔන්න ඔහොම එකක් එන්නේ. හරි. අනුක්‍රමණයෙන් වෙන්න වැඩි වෙනවා. ඒ හින්දා ප්‍රවේගය ශීඝ්‍රයෙන් වැඩි වෙනවා. හරි. 6 වෙනි කොටස. හරි. දැන් මේකේ කියනවා ඒ රූපයේ පෙන්වා ඇති පරිදි ෂට්ලය පෘථුවියට සමීපව තිරස්ව 4.10 2ක් ප්‍රවේගයෙන් ගමන් කරන අවස්ථාවක් සලකන්න. මේ අවස්ථාවේ ෂට්ලේ ස්කන්ධය 1.15 කිලෝග්‍රෑම් වේ. අවාසනාවන්ත අභ්‍යන්තර පිපිරීමක් නිසා ෂට්ලේ සමාන ස්කන්ධ සහිත කැබලි දෙකකට P හා Q කැඩේ. B රූපයේ පෙන්වා ඇති පරිදි P කැබැල්ල 8.10 2ක ප්‍රවේගයකින් පොළොවට සාපේක්ෂව තිරස්ව ඉදිරියට ගමන් කරයි නම් පොළොවට සාපේක්ෂව Q කැබැල්ලේ ප්‍රවේගය ගණනය කරන්න. හරි. අපි මුලින්ම පොළොවට සාපේක්ෂව Q කැබැල්ලේ ප්‍රවේගය අරන් යමු. හරි. අපි මේ අතර දාමු ගම්‍යතා සංසිද්ධි නියමය. පෙර ගම්‍යතාවය සමානයි පසු ගම්‍යතාවය. හරි. ඒතර පටන් ගද්දී දෙකක් m මෙතන ස්කන්ධය 2m හොඳේ 2m. හරි. එතකොට මුළු ස්කන්ධය 2m මෙයාගේ මෙයාව අඩු කරපුවාම එතන කැපිලා ගිහලා කෙලින් බිඳුව එන්නේ. මේ පදෙට මේක සම්පූර්ණයෙන් කැපෙනවා. එහෙනම් VQ බිඳුවයි. පොළොවට සාපේක්ෂව Q ගේ ප්‍රවේගය බිඳුවයි. ඊට පස්සේ ඊළඟ P ට සාපේක්ෂව Q ගේ ප්‍රවේගය. P ට සාපේක්ෂව Q. ඊට සාපේක්ෂව Q. හරි. එහෙනම් P ට සාපේක්ෂව E. හරි. පොළොවට සාපේක්ෂව Q බිඳුවයි. එතකොට P මෙහෙට යද්දි P ට සාපේක්ෂව පොළොව යන්නේ මේ පැත්තට 8.10 2යි. හරි. එහෙනම් එන 800ක් ms ඍණ එක මේ පැත්තට. හරි. ඔය විදිහටයි දෙන්නේ. හරි. ඊට පස්සේ B පිපිරීමෙන් පසු පොළොවේ සිටින නිරීක්ෂකයෙකුට පෙනෙන පරිදි P සහ Q කැබලි නික්බිති චලිතයේ කෙටියෙන් සඳහන් කරන්න කියනවා. ඒතර P කැබැල්ල මේ විදිහට පරාවක්‍රයක ගමන් කරනවා. ඔය විදිහට යනවා P. හරි. පරාවක්‍රයක ගමන් කරා. ඊට පස්සේ Q නතර වුණා. Q නතර වෙච්ච හින්දා මෙයා මෙහෙම
සිරස්ව පහළට වැටෙනවා. ගුරුත්වය යටතේ සිරස්ව පහළට වැටේ. Q සිරස්ව පහළට වැටේ. හරි. ඊළඟට ඔන්න අන්තිම ටික පිපිරීම තප්පර 0.2ක් පුරා පැවතුනේ නම් පිපිරීම නිසා එක් එක් කැබැල්ල මත යෙදෙන බලයේ සාමාන්‍ය අගය. හරි. ඒතර බලය අපි මේකේ පීට විතරක් හොයමු. බලය කියන්නේ ඉතින් ගම්මිතා වෙනස බෙදන්න ඕන ගත වෙච්ච කාලයෙන්. හරි. දැන් මුළු ස්කන්ධය 10/5යි. ඒතර ඒක දෙකෙන් බෙදුනහම 10/5 බෙදීම 2. ඒක එළියට ගත්තා. පසු වේගය 800යි පටන් ගද්දි 400යි. හරි. පිපුණාට පස්සේ 800ක් වුණානේ. කලින් තිබුණේ 400. කාලය තප්පර 0.2යි. හරි. එහෙනම් මෙතනින් එනවා 400යි ඒක දෙකෙන් බෙදුනා 200යි ආපහු දෙකෙන් බෙදුනා 100යි 1000ක් කරලා ඒක මෙතන ඔක්කොම 10 8ක් නිව්ටන් කියලා ගන්න. මොකද දැන් 400 දෙකෙන් බෙදුනා 200යි 200.2න් බෙදුනහම 1000ක් වෙන්නේ. ඒ 10යි මෙතන 10/5යි 10 8ක් නිව්ටන්. එහෙනම් ක්‍රියා කරන සාමාන්‍ය බලය නිව්ටන් 10 8 බැගින් ක්‍රියා කරයි. නිව්ටන් 10 8 බැගින් ක්‍රියා කරයි. හරි.